සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම. අදත් හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා After Tech LK YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මොබයිල් ෆෝන් එකෙන් කොහොමද ගොඩක් හොඳ ලෝගෝ එකක් ලේසියෙන්ම ෆ්‍රී හදාගන්න විදිය ගැන. ඉතින් After Tech LK YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන් subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරොත් තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට notifications ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් අද දවසේ ටියුටෝරියල් එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාම අපේ Discord server එකත් එක්ක join වෙලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන link එක හරහා ගිහලා ඒකත් එක්ක join වෙන්න. ඉතින් මේ වෙදිත ඔයා Discord නැති කෙනෙක් නම් අපේ Telegram group එක තියෙනවා. මේ හරහා වුණත් ඔයාලට පුළුවන්කම තියෙනවා join වෙලා ඔයාගේ තියෙන ප්‍රශ්න ඉදිරිපත් කරන්න. හරි ඉතින් අපි අද කතා කරමු එහෙනම් topic එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද mobile phone එක use කරලා ඔයාගේ YouTube channel එකට එහෙම නැත්නම් ඔයාගේ business එකකට professional logo එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන. ඉතින් මේ සඳහා මම use කරන app එකක්. ඉතින් මේ app එකේ නම තමයි Canva කියන්නේ. ඉතින් මේ Canva කියන app එක ඔයාලට පුළුවන්කම තියෙනවා Google Play Store එක හරහා ලේසියෙන්ම ඔයාගේ phone එක download කරගන්න. download කරගෙන ඔයාලට පුළුවන් ඒක open කරන්න. open කරාම ඔයා පළවෙනිටම open කරනවා නම් ඔයාට ඒවි login වෙන්න window එකක් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාගේ email එක දීලා log වෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාගේ email එක දීලා log වුණාන් පස්සේ ඉතින් මේ Canva කියන app එක හරහා ඔයාලට logo විතරක් නෙමෙයි Instagram post, Facebook post, posters, wallpaper වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ පිළිබඳ සම්පූර්ණ වීඩියෝ එකක් මම ඉදිරියේදී අනිවාර්යෙන් අරන් එන්න. ඒ කියන්නේ Canva එකෙන් අපිට කරන්න පුළුවන් හැම දේ පිළිබඳවම. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මේකෙන් logo එකක් හදන විදිය ගැන. ඉතින් ඒක නිසා මම කරන්නේ උඩ search bar එකට යනවා. search bar එකට ගිහිල්ලා search කරනවා logo කියලා. ඉතින් logo කියලා search කරාම පස්සේ මෙන්න මේ විදියට අපිට මේ Canva app එක විසින්ම recommend කරන logo ටිකක් මෙන්න මේ විදියට recommend වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලට අවශ්‍ය වගේ හිතට හරියන හොඳ සුපිරි logo එකක් තෝරගන්න. ඉතින් මෙතනදී ඔයාලට edit කරලා පෙන්නන්න ඕන නිසා මම මෙන්න මේ Cybertech මෙන්න මේ logo එක තෝරගන්නම්. ඉතින් මම කරන්නේ ඒකට එකපාරක් click කරනවා. එකපාරක් click කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට editing window එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකේ තියෙනවා අපි edit කරගන්නේ කියලා. මුලින්ම අපි බලමු කොහොමද මේකේ text එක edit කරගන්නේ කියලා. ඉතින් text එක edit කරගන්න ඔයාලට තියෙන මේ විදිහට text එක උඩ එකපාරක් click කරන්න. click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා යටින් මෙන්න මේ විදිහට buttons ටිකක් appear වෙනවා. මෙතනදී ඔයාලා පළවෙනිට මේ edit කියන එක click කරන්න. edit කියන එක click කරාම ඔයාලට මෙන්න මේ විදිහට පුළුවන්කම තියෙනවා. ඔයාලට අවශ්‍ය text එකක් මෙතෙන්ට select කරන්න. මම මේ විදිහට logos කියලා ඔන්න විදිහට දෙන්න. මේ විදිහට ඔයාලට පුළුවන්කම තියෙනවා ලේසියෙන්ම text එක edit කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් මෙන්න මේ විදිහට tools ටිකක් appear වුණා. ඉතින් අපි බලමු මේ tools වලින් මොකද්ද වෙන්නේ කියලා. ඉතින් පළවෙනි tool එකෙන් ඔයාලට පුළුවන් මේක edit කරන්න. දෙවෙනි එකෙන් මේක delete කරන්න පුළුවන්. තුන්වෙනි එකෙන් ඔයාලට මෙතන මේ duplicate කියන එකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා මේක duplicate කරගන්න. ඊළඟට තියෙනවා font size කියලා එකක්. ඉතින් මේ font size එකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා මේ font එකේ size එක ඔයාලට අවශ්‍ය පරිදි change කරගන්න. ඊළඟට තියෙනවා font color කියලා එකක්. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ logo එකේ text එකට අදාළ color එකක් ලබා දෙන්න. ඊළඟට format කියලා තියෙනවා. ඉතින් මේ format කියන එකෙන් ඔයාලට පුළුවන් මේක italic කරන්න පුළුවන්, underline වගේ දේවල් ඔයාලට පුළුවන් මෙතනදී කරගන්න. ඒ වගේම මෙතනදී ඔයාලට පුළුවන්කම තියෙනවා මේක ඔයාලට අවශ්‍ය පරිදි align කරගන්න. ඊට පස්සේ spacing කියලා තියෙනවා. ඉතින් spacing වෙන්නේ spacing එකකින් වෙන්නේ පේලිය අතර තියෙන සහ අකුරු අතර තියෙන space එකේ මේ ගන්න එක. ඊළඟට effect තියෙනවා. animate තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාගේ text එක animate කරන්න. ඉතින් මේ පිළිබඳව ඔයාලට පුළුවන්කම තියෙනවා app එක download කරගෙන මේ එක එක tools ගැන වෙන වෙනම ඇතුළට ගිහිල්ලා බලන්න. ඒකෙන් මොනවද වෙන්නේ කියලා. ඉතින් මේ හැම දෙයක් ගැන explain කරන්න ගියොත් මේ වීඩියෝ ගොඩක් දික් වෙන නිසා මම අවශ්‍ය tools ටික විතරක් මෙතනදී explain කරන්න. හරි මම මේ effect කියන එකත් ඔයාලට පෙන්නන්නම් ගිහිල්ලා. ඉතින් effect කියන එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට text effects ගොඩාක් මේ විදිහට appear වුණා. ඉතින් මෙතනදී ඔයාලට කැමති text effect එකක් මේව සඳහා use කිරීමේ හැකියාව තියෙනවා. ඒකම shape කියන එකට ගියාමත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට curve shape එක සහ normal එන shape එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී මේ හැම දෙයක්ම ඔයාලට ෆ්‍රී තමයි තියෙන්නේ. ඒ කියන්නේ මෙතනදී කිසිම අය කිරීමක් එහෙම නැත්නම් watermark එකක්වත් මේ edit කරන ඒවා සඳහා වදින්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම text එක edit කරගන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙන මේ logo එකේ background color එක වෙනස් කරගන්න. ඔයාලට තියෙන විදිහට background එකේ පාරක් click කරන්න. click කරාන් පස්සේ අර විදිහටම tools ටිකක් appear වෙනවා. මෙතනදී ඔයාලට තියෙන මේ color කියන එක පාරක් touch කරන්න. color කියන එක touch කරලා ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතනදී ඔයාගේ logo එකට ගැලපෙන ඕනම color එකක් මෙතනින් මෙන්න මේ විදිහට ලබා දෙන්න. ඒ වගේම ඔයාලට මේ replace කියන එක touch කරාන් පස්සේ
මේ ඔයාගේ ෆෝන් එකේ මේ වෙද්දි තියෙන ඉමේජ් එකක් වුණත් ඔයාලට පුළුවන් මේ සඳහා යොදන්න. ඒ වගේම ඊළඟට ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතන මේ ලෝගෝ එක ටච් කරලා මේ ලෝගෝ එකේ කලර් එක වගේ දේවල් වෙනස් කරගන්න. ඉතින් ඒක ටච් කරාමත් ඔයාලට මේ විදිහට ඔප්ෂන් ටිකක් ඇපිය වෙනවා. මෙතනදී ඔයාලට පුළුවන්කම තියෙනවා මේ කලර් කියන එක ක්ලික් කරලා මේකේ කලර් එක වෙනස් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට තියෙන කලර්ස් ගොඩක් මෙතනින් ඕනම කලර් එකක් ඔයාලට පුළුවන් මේක සඳහා යොදා ගන්න. ඊට අමතරව ඉෆෙක්ට් කියලා තියෙනවා. ඉතින් මේ ඉෆෙක්ට්ස් වලට ගියහමත් ඔයාලට මේ ලෝගෝ එක සඳහා යූස් කරන්න පුළුවන් ඉෆෙක්ට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉෆෙක්ට්ස් වලනුත් ඔයාලට පුළුවන් මේ සඳහා යූස් කරන්න. ඉතින් මෙතනදී විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මෙන්න මේ විදිහේ ඔටුන්නක් වගේ අයිකන් එකක් ඔයාගේ ඉෆෙක්ට් එකක එහෙම නැත්නම් ටෙක්ස්ට් එක වගේ තියෙනම් ඔයාලට ඒක යූස් කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ වැටලා තියෙන මේකේ මේ ඔටුන්න වැටිච්ච යූස් කරන්න පුළුවන්. මේක තියෙන ප්‍රෝ වර්ෂන් එකට විතර ඉතින් අනිත් ඒවට ඔයාලට පුළුවන්කම තියෙනවා අනිත් ඉෆෙක්ට් කිසිම ප්‍රශ්නයක් නැතුව ෆ්‍රී එකේ යූස් කරන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ප්‍රධාන වශයෙන් අපිට මෙතනදී කතා කරන්න තියෙන්නේ. ඊට අමතරව තව ඔයාලට මේ ලෝගෝ එක උනත් ඇනිමේට් කරන්න පුළුවන්. මෙතන මේ ඇනිමේට් කියන එක ක්ලික් කරලා ඔයාලට පේනවා මේ විදිහට ඇනිමේෂන් ගොඩක් තියෙනවා. ඉතින් මෙතනදිත් ඔයාලට මේ අන්තිම ඇනිමේෂන්ස් ටික සල්ලි දීගෙන මේකේ ප්‍රෝ වර්ෂන් එකේ තමයි බලන්න පුළුවන් වෙන්නේ. මුල් ඇනිමේෂන් ටික ඔයාලට ෆ්‍රී යූස් කරන්න පුළුවන්. හැබැයි අන්තිම ටික නම් ඔයාලට ෆ්‍රී යූස් කිරීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඊට අමතරව පල්ලෙහාම මේ විදිහට මේ තියෙන ඇනිමේෂන් කැටගරි කරලා තියෙනවා. ඉතින් මේ හරහා වුණත් ඔයාලට පුළුවන් ගිහලා ඔයාලට අවශ්‍ය ඇනිමේෂන් එකක් ඔයාගේ ලෝගෝ එක සඳහා යොදා ගන්න. පොසිෂන් එකකින් ඔයාලට පුළුවන්කම තියෙනවා ලෝගෝ එක එන්න ඕන පොසිෂන් එක සිලෙක්ට් කරන්න. ඊට අමතරව ඔයාලට මේ ලෝගෝ එකේ ටෙම්ප්ලේට් එකට ලබා දීලා තියෙන ඒවට අමතරව යම් කිසි දෙයක් ඔයාලට මේකට ඇඩ් කරන්න ඕන නම් ඔයාලට තියෙන මෙතන මේ ප්ලස් මාක් එක ක්ලික් කරන්න. ප්ලස් මාක් එක ක්ලික් කරාම පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ගැලරි එක තමයි මුලින්ම ඕපන් වෙන්නේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් මෙන්න මේ විදිහට ඔප්ෂන් ටිකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාගේ ලෝගෝ එකට ටෙම්ප්ලේට් එකෙන් දීලා තියෙන දේවල් වලට අමතරව එලිමන්ට්ස් එහෙම නැත්නම් ෆොටෝස් ටෙක්ස්ට් වගේ දේවල් ඇඩ් කරගන්න. උදාහරණයක් විදිහට මම මේ එලිමන්ට් කියන එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට ගොඩක් එලිමන්ට්ස් මෙන්න මේ විදිහට ඇපිය වුණා. මෙතනදී ඔයාලට ලයින් ෂේප්ස් ෆොටෝස් ග්‍රැෆික්ස් මෙන්න මේ විදිහට ගොඩක් දේවල් මේ සඳහා යූස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සේරම ඔයාලට මම කලින් කිව්වා වගේ අර ඔටුන්න තියෙන වැරෙන්න අනිත් සේරම ඔයාලට මේකෙදි ෆ්‍රී තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා මේ කරන අතරේ මොනවා හරි දෙයක් ඔයාලට වැරදුනා. උදාහරණයක් විදිහට අපි හිතමු දාපු ලෝගෝ එකක් ඩිලීට් වෙන මන්දලා ටෙක්ස්ට් එකක් ඩිලීට් වෙනවා. මොකක් හරි වුණා නම් ඔයාලට පුළුවන් මේ උඩ තියෙන අන්ඩෝ සහ රෙඩෝ කියන බටන් දෙක යූස් කරලා ඔයාගේ ගත්තු ඇක්ෂන් එකක් අන්ඩෝ හරි රෙඩෝ හරි කරගන්න. හරි ඉතින් ලෝගෝ එක හදලා ඉවරනහම ඔයාලට පුළුවන්කම තියෙන මේ කොනේම තියෙන අයිකන් එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙතන මේ save as කියන එක එකපාරක් ටච් කරන්න. save as කියන එක එකපාරක් ටච් කරලා ඔයාලට පුළුවන් මෙතන ෆයිල් ටයිප් එකක් ලබා දෙන්න JPG ද PNG ද කියන එක. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ නම් මෙතන PNG කියන එක ලබා දෙන්න කියලා. ඉතින් PNG එක ලබා දීලා ඔයාලට තියෙන්නේ download කියන එක. මෙතන download කියලා බටන් එකක් ඇති. ඒක ක්ලික් කරන්න. ඉතින් මෙතනදී මට මේ pay and download කියලා වැටලා තියෙන්නේ. මම මේ ලෝගෝ එකේ යූස් කරපු මෙන්න මේ මෙතන මේ තියෙන මෙන්න මේ ඉමේජ් එක මෙතනදී අපිට ෆ්‍රී නෙවෙයි ගන්න පුළුවන් වෙන මේක පේයිඩ් ඉමේජ් එකක්. ඉතින් ඒක නිසා තමයි මට මෙතනදී ඔයාලට පේනවා ඇති මෙතන pay and download කියලා වැටලා තියෙන්නේ. නැත්තම් ඔයාලට මෙතනදී සම්පූර්ණයෙන්ම නිකන් download කියලා බටන් එකක් තමයි පෙන්වන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම මොබයිල් ෆෝන් එක යූස් කරලා ඔයාගේ YouTube channel එකට එහෙම නැත්තම් ඔයාගේ business එකකට professional logo එකක් create කරගන්නේ. ඉතින් මම හිතනවා අනිත් වීඩියෝ වගේම මේකත් ඉතාමත් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා ඔයාලට. ඉතින් මේ වීඩියෝ කියලා දීපු තැන්වල මොනවා හරි අපහැදිලි දෙයක් තියෙනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන්කම තියෙනවා අපේ Telegram හරි Discord හරි servers වලට join වෙලා ඒවට message එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට reply කරන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඔයගොල්ලෝ යාළුවන්ට බලන වීඩියෝ share කරන්න. ඉතින් ඔයා Facebook Instagram වගේ social media platform වල ඉන්නවා නම් අනිවාර්යෙන් Aftertech LK page එකත් follow කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝස් දෙකටම බලන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා Aftertech LK YouTube channel එක subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරොත් තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට notifications ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් මේ විදිහට තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.